ඔබ දැන් මේ මොහොතේ මේ වචන අහගෙන ඉන්නවා. ඔබ යවට පරිසරයෙන් විවිධ ශබ්ද ඇහෙනවා ඇති. සමහර විට වාහනයක් යන සද්දයක්, කුරුල්ලෙකුගේ හඬක්, ෆෑන් එකක් කරගෙන සද්දයක්, නැත්නම් හුදෙක් නිශ්ශබ්දතාවයේ හඬ. දැන් මොහොතක් කිසිවක් වෙනස් නොකර ඒ ශබ්දය දිහා බලාගෙන ඉන්න. ඔබට අවශ්‍ය වුණාද ඒ ශබ්දය නිර්මාණය කරන්න? ඔබේ කනට ඒ ශබ්දය ඇහෙන්න ඔබ යම් කිසි උත්සාහයක් ගත්තද? නැහැ නේද? ඇසීම උදෙක් සිද්ධ වනවා. ඒ ස්වභාව ධර්මයේ තවත් එක් ක්‍රියාවලියක් පමණයි. ඔබද ඔබේ හදවත ගැස්සෙව්වේ. ඔබද ඔබේ නියපොතු වවන්නේ. ඔබද ඔබේ හිසකෙස් වවන්නේ. නැහැ. ඔබ එය කරන්නේ නැහැ. එය සිද්ධ වෙනවා. හදවත ගැහෙනවා. ලේ ගමනාගමනය සිද්ධ වනවා. උස්ම ඉබේටම වැටෙනවා. හැබැයි පුදුමයකට වගේ අපේ සිතුවිලි ගැන කතා කරනකොට විතරක් අපි හිතනවා මම තමයි මේවා හිතන්නේ කියලා. අපි හිතනවා මේ ඇස් දෙකට පිටුපසින් හිස් කබල ඇතුළේ ඉඳගෙන ලෝකය දිහා මම බලාගෙන සිටිනවා කියලා. පාලකෙක් වගේ. හැබැයි අපි නවීන ස්නායු විද්‍යාව දිහාවට හැරුණොත් අද විද්‍යාඥයින් පවා මොළේ ඇතුලේ කිසිම තැනක මම කියලා පාලකයෙක් ඉන්න මධ්‍යස්ථානයක් ඔවුන් දකින්නේ නැති කියලා ඔවුන් සොයාගෙන තියෙනවා. මේකට තමයි ඩිෆෝල්ට් මෝඩ් නෙට්වර්ක්, එහෙම නැත්නම් DMN කියලා ඔවුන් හඳුන්වා දෙන්නේ. මෙහි පවතින්නේ විවිධ මොළයේ කලාපතර සිදුවන සංඥා හුවමාරුවක් විතරයි. කතාවක් ගොතන යන්ත්‍රයක් විතරයි. මොළය තුල පවතින්නේ ක්‍රියාවලියක් පමණයි. එසේනම් මේ මම කියන බරපතල හැඟීම, මේ නොසන්සුන්කම එන්නේ කොහෙන්ද? සෙන් බුදුදහමේ එන ඉතා ගැඹුරු ඓතිහාසික කතාවක් තියෙනවා. මේ කතාව සිද්ධ වෙන්නේ අධික හිම වැටෙන ශීත ඍතුවක. චීනයේ ශාවලින් පන්සලක ගුහාවක් ඇතුලේ බෝධිධර්ම කියන ශ්‍රේෂ්ඨ සෙන් ගුරුවරයෙක් ඉන්නවා. ඔහු සිටින්නේ බිත්තියක් දිහා බලාගෙන නිහඬව භාවනා කරමින්. අවුරුදු 9ක් එකම ඉරියව්වෙන්, කිසිම කතාවක් නැහැ. එක්තරා දවසක ඔහුගේ බුද්ධිමත් ශිෂ්‍යයෙක් මේ ගුහාවෙන් එළියට වෙලා බලාගෙන ඉන්නවා. අධික හිම පතනය. හිම ඔහුගේ දණහිස දක්වා වැටිලා. ඔහු සම්පූර්ණයෙන්ම වෙවුලනවා. නමුත් ඔහුට අවශ්‍යයි මේ දර්ශනය අවබෝධ කරගන්න. අවසානයේ බෝධිධර්මයන් ඔහු දිහා බලනවා. තරුණයා හඬමින් කියනවා, ගුරුතුමනි, මගේ මනස හරිම නොසන්සුන්. මට කිසිම සාමයක් නැත. කරුණා කරලා මගේ මේ මනස සංසුන් කරලා දෙන්න කියලා. බෝධිධර්ම ගුරුවරයා ඔහුගේ තියුණු ගිනි ගන්නා සුළු දෑසින් තරුණයා දිහා කෙලින්ම බලනවා. බලලා ඊටාම තදින් එක වචනයක් මෙහෙම කියනවා. හොඳයි, මගේ ඉදිරියට ගෙනෙන්න ඒක. ගෙනෙන්න ඔබ ඔය කියන නොසන්සුන් මනස. ගෙනත් මෙතනින් තියලා මට කියන්නේ ඒක සංසුන් කරලා දෙන්න කියලා. අන්න එතකොට මම මේක සංසුන් කරලා දෙන්නම්. තරුණයා එකවරම තිගැස්සෙනවා. ඔහු ඇස් පියා ගන්නවා. ඔහු ඇතුළට හැරිලා බලනවා, කෝ මගේ මනස? ඔහුගේ තරහව,
ඔහුගේ බය, ඔහුගේ නොසන්සුන්කම, මේ හැම දේම පිටුපස තියෙන ඒ මනස කියන දේ අල්ලා ගැනීමට ඔහු උත්සාහ කරනවා. හැබැයි ඔහුට තේරෙනවා අල්ලගන්න කිසිවක් එතන නැත. හොයන්න එයා අතුරුදහන් වෙනවා. හරියට අඳුරේ තියෙන දෙයක් බලන්න ටෝච් එක ගැහුවම අඳුර නැති වෙලා යනවා වගේ වැඩක්. ටික වෙලාවකට පස්සේ ඔහු ඇස්සරලා කියනවා, ගුරුතුමනි මට ඒක හොයාගන්න බෑ. අල්ලගන්න කිසිවක් එතන නැත. එතකොට බෝධිධර්ම ගුරුවරයා කියනවා ඊටාම සංසුන්ව, ඔන්න මම ඔබේ මනස සංසුන් කළා. ඔබත් හොයලා බලන්න කොහෙද මේ මනස තියෙන්නේ කියලා. ඒ මනසට හැඩයක් තියනවාද? වර්ණයක් තියනවාද? ටිබෙට් බුදු දහමේ එනවා ගැඹුරු සම්ප්‍රදායක්. ඒ සම්ප්‍රදායට කියන්නේ සොක්චෙන් දර්ශනය කියලා. මෙහිදී අපේ මනසේ සැබෑ ස්වභාවය හඳුන්වන්නේ රික්පා කියලා. ඔවුන් එක සමාන කරන්නේ විශාල අනන්ත වූ අහසට. අහස තියා බලන්න. එහි සීමාවක් නැහැ. ඒ සම්පූර්ණයෙන්ම හිස්. අපේ සිතුවිලි, අපේ හැඟීම්, අපේ වේදනාවන්, ඒවා හරියට ඒ අහසේ පාවෙලා යන වලාකුළු වගේ. සමහර දවස්වලට අහසේ ඊටාම කළු පාට බියකරු කුණාටු වලාකුළු හැදෙනවා, අකුණු ගහනවා. ඔබට දැනෙන අධික කෝපය, විෂාදය, බය වගේ. සමහර දවස්වලට ඊටාම සුදු පාට ලස්සන මෘදු වලාකුළු පාවෙනවා. ඔබට දැනෙන අධික සතුට, ප්‍රමෝදය, ප්‍රියමනාප ගතිය වගේ. හැබැයි කුණාටුව කොතරම් දරුණු වුණත් අහසට හානියක් වෙනවාද? නැත. කුණාටුව ඉවරුණාම අහස ඒ විදිහටම තියෙනවා. ලස්සන වලාකුළු ආව කියලා අහස ඒව අල්ලගෙන තියාගන්නවද? නැහැ. අහස වලාකුළු එක සටන් කරන්නේ නැහැ. අහස වලාකුළු වලට ඉඩ දෙනවා. ඔබ තමයි ඒ අහස. හැබැයි ඔබ මුළු ජීවිත කාලයම කරන්නේ ඔබව එක වලාකුළක් කියලා වැරදියට හඳුනා ගන්න එක. මම තමයි මේ තරහව. මම තමයි මේ දුක. හිතලා බලන්න. ඔබ අහස නම් ඔබ ඇයි වලාකුළු එක්ක මේ තරම් සටන් කරන්නේ? ඔබ අහස වගේ වෙන්න. ඔබ දැන් අහස නම් අර පාවෙන වලාකුළු දිහා බලාගෙන ඉන්නේ කවුද? මේ ප්‍රශ්නය හරියට තමන්ගේම ඇස් දෙකෙන් තමන්ගේම ඇස් දෙක දකින්න හදනවා වගේ වැඩක්. පිහියකට තමන්ව කපා ගන්න බෑ. ගින්නකට තමන්ව පුලුස්සා ගන්න බෑ. දත්වලට තමන්වම හපා ගැනීමට නොහැකි. අපේ ඇසට හැමදේම පේනවා. හැබැයි කිසිම දවසට ඇසට ඇස පෙනෙන්නේ නැත. හරියට ඒ වගේ ඔබ මේ හැමදේම දකිනවා. සිතුවිලි දකිනවා, හැඟීම් දකිනවා, වේදනාවන් දකිනවා. හැබැයි ඒ දකින කෙනාව ඔබට කිසිම දවසක දකින්න බෑ. මොකද දකින්න උත්සාහ කරන මොහොතේම ඔබ තවත් දකින දෙයක් බවට පත්වනවා. ක්වොන්ටම් ලෝකයේ තියෙනවා ඉතා ප්‍රසිද්ධ, හැබැයි විද්‍යාඥයන්ගේ ඔළුව අවුල් කරවපු පරීක්ෂණයක්. ඒක තමයි ඩබල් ස්ලිට් එක්ස්පෙරිමන්ට් කියලා කියන්නේ. විද්‍යාඥයින්ට තේරුණා ඉලෙක්ට්‍රෝනයක් වගේ ඉතා කුඩා අංශුවක් කිසිවෙක් ඒ දිහා නොබලන වෙලාවට, කිසිදු උපකරණයකින් එය මනින්නේ නැති වෙලාවට එය හැසිරෙන්නේ ඝන වස්තුවක් විදියට නෙවෙයි. එය හැසිරෙන්නේ තරංගයක් විදියට. හරියට විලකට ගලක් දැම්මම ඒ ගල නිසා ඇතිවන දිය රැල්ලක් වගේ. ඒක එකවර හැමතැනම තියෙනවා. අනන්ත වූ විය හැකි බව. හැබැයි පුදුමය කියන්නේ ඒක නෙවෙයි. යම් කිසි නිරීක්ෂකයෙක්
කැමරාවක් හෝ මිනිස් ඇසක් ඒක දිහා බලපු ගමන්ම ඒක මැනපු ෂණයෙන්ම අර තරංගය එකවරම කඩා වැටිලා ඒක නිශ්චිත ඝන අංශුවක් බවට පත්වනවා. ඒ කියන්නේ නිරීක්ෂකයාගෙන් තොරව ස්වාධීනව පවතින ඝන වූ ලෝකයක් එතන නැත. යථාර්ථය නිර්මාණය කරන්නේම මේ නිරීක්ෂණය කරන ක්‍රියාවලියමයි. බලන මොහොතේමයි එයම වෙන්නේ. මේ ඇහෙනකොටම ඔබට නාම රූප පච්චයා විඥානං විඥාන පච්චයා නාම රූපං විඥාණය කියන ඔබ්සර්වර් සහ නාම රූපය කියන ඔබ්සර්ව්ඩ් රියැලිටි එක කියන්නේ හරියට බට දඬු මිටි දෙකක් එකිනෙකට හේතු කරලා තිබ්බා වගේ වැඩක්. එකක් අයින් කළොත් අනිත් එකත් බිමට වැටෙනවා. දකින්න කෙනා නැත්නම් පෙනෙන ලෝකයක් නැත. පේන ලෝකය නැත්නම් දකින්න කෙනෙකුත් නැත. අපි හිතනවා ලෝකය කියන්නේ මට පිටින් ඝන වෙලා ස්ථිරව පවතින ස්වභාවයක් කියලා. මම බැලුවත් නැතත් හඳ එතන තියෙනවා. නමුත් මේ ක්වොන්ටම් සොයා ගැනීම සහ අභිධර්මයේ භාගතුන් වහන්සේගේ මඟ පෙන්වීම අනුව ඔබ බලනකම් ඔබ අරමුණු කරනකම් එතන කිසිවක් නිශ්චිතව නැත. ඔබේ විඥාණය ඒ අරමුණු කරන ඒ ශුද්‍ර මොහොතේදීමයි ඒ යථාර්ථයක් බවට පත්වන්නේ. හැබැයි මෙතන තියෙන ලොකුම ප්‍රහෙලිකාව තමයි ක්වොන්ටම් විද්‍යාවට තාම හොයාගන්න බැරි වුණ දේ තමයි මේ නිරීක්ෂකයා කියන්නේ කවුද? කවුද මේ බලන්නේ? කවුද මේ විඥාණය? භාගතුන් වහන්සේ වදාරන්නේ ඒක හුදෙක් දැනගැනීමේ ක්‍රියාවලියක් පමණයි කියලා. හරියට ගිනි කූරක් ගෙනත් ගිනි පෙට්ටිය ගහනකොට එතනින් ගින්නක් මතුවනවා වගේ ඒ ගින්න කලින් පෙට්ටිය ඇතුලේ හැංගිලා හිටියෙත් නෑ. ගිනි කූර ඇතුලේ හිටියෙත් නෑ. හේතු දෙකක් එකතු වුණාම ඒ ගැටීමෙන් ගින්න ඉපදුනා. ඒක දැල් වෙනවා, ඒක නිවිල යනවා. එහෙනම් මොහොතක් නතර වෙලා හිතන්න ඔබ මේ මොහොතේ අත්විඳින හැඟීම, මේ දැනෙන සතුට හෝ දුක මේ අහස වගේ හිස් අවකාශයේ හේතුඵල දහමට අනුව ඉපදිලා ඒ ෂණයකින්ම මැරිලා යන තවත් එක ක්වොන්ටම් සිදුවීමක් විතරක් නොවේද? සිතුවිලි ගංගාවක් ගලාගෙන යනවා. නමුත් ඒ ගඟ යුරේ ඉඳගෙන ගඟ දිහා බලන් ඉන්න කෙනෙක් එතන නැත. ගැලීම පමණයි ඇත්තේ. නිරීක්ෂණය කිරීමක් පමණයි ඇත්තේ. නිරීක්ෂකයෙකු නැත. මේක තේරුම් ගත්තාම බුද්ධිය මට්ටමින් නෙවෙයි අතුලාන්තයෙන්ම මේ මායාව අවබෝධ වුණාම අපට දැනෙන ඒ අප්‍රමාණ විස්තර කරන්න බැරි නිදහස හරියට කන්දක් මුදුනට හති දාගෙන ගිහිල්ලා විශාල හුස්මක් ගත්තා වගේ දැනේවි. මම කියන කෙනා මායාවක් පමණයි. මම නිරීක්ෂකයෙක් නෙවෙයි, හිස් අවකාශයක් පමණයි. හැබැයි හෙට උදේ ඔබ පාරේ යනකොට කවුරු හරි කෙනෙක් ඇවිත් ඔබේ වාහනේ හප්පනවා. එහෙම නැත්නම් ඔබේ කාර්යාලයේ කවුරු හරි ඔබට ඉතාම අසාධාරණ විදියට බනිනවා, චෝදනා කරනවා. අර මුළු විශ්වයම, හිස් අවකාශයම ක්වොන්ටම් තරංගයක් කියලා හිතාගෙන හිටපු ඔබට ඒ මොහොතේ මොකද වෙන්නේ? එක පාරටම පපුව හිර වෙනවා. හෘද ස්පන්දනය වේගවත් වෙනවා. මුහුණට ලේ පිරෙනවා. කටින් වචන පිට වෙනවා. තමුසට පිස්සුද? තමුස කවුද? මම කවුද? තමුස කොහොමද මට එහෙම කියන්නේ? කොවර තිබිච්ච හිස් අවකාශය, කොවර අහස ෂණයකින් ඒ සියල්ල අමතක වෙලා ඔබ නැවතත් අර පුංචිම පුංචි ඝන වූ මම ඇතුළට හිර වෙනවා. ඇයි එහෙම වෙන්නේ? අපි හරියට චිත්‍රපටයක් බලන්න ගිය ප්‍රේක්ෂකයෝ වගේ. මුලදී අපි දන්නවා මේක තිරයක වැටෙන ආලෝක මායාවක් පමණයි කියලා. හැබැයි චිත්‍රපටය කොච්චර තාත්විකද කියනවා නම් ටික වෙලාවකින් අපි සම්පූර්ණයෙන්ම අමතක කරනවා අපි ඉන්නේ පුටුවක කියලා.
අපි කතාව ඇතුලේ ජීවත් වෙන්න පටන් ගන්නවා. වීරයාට කරදරයක් වෙනකොට අපිට දාඩිය දානවා. අපි අඬනවා. අපි බය වෙනවා. අපේ ජීවිතයත් ඒ වගේමයි. විඥානය නැමැති තිරය උඩ සිතුවිලි සහ හැඟීම නැමැති ආලෝකය වැටිලා මේ මම කියන චිත්‍රපටය නිර්මාණය වෙනවා. ඒක කොච්චර ප්‍රබලද කියනවා නම් අපි තිරය අමතක කරලා චිත්‍රපටයේ අතරමං වෙනවා. භාගතුන් වහන්සේ මේ ගැන ඊටාම ප්‍රායෝගික දේශනාවක් කරා. ඒ තමයි සල්ලත්ත සූත්‍රය කියලා කියන්නේ. ඊතල සූත්‍රය. භාගතුන් වහන්සේ දේශනා කරනවා මහණෙනි සාමාන්‍ය මිනිසෙකුට වේදනාවක් දැනෙනකොට හරියට උඩ ඊතල දෙකකින් යනවා වගේ දැනෙනවා. පළමු ඊතලය ඇනෙනවා. ඒක තමයි ශාරීරික හෝ බාහිරින් එන වේදනාව. කවුරු හරි ඔබට බනින එක. ඒක හරියට පළමු ඊතලය වගේ දකින්න කියලා. ශබ්ද තරංගයක් ඇවිත් අපේ කනේ වදිනවා. එපමණයි. ඒක වළක්වන්න බෑ. නමුත් ඊට පස්සේ තමා විසින් තවත් ඊතලයක් අරගෙන තමන්ගේම පපුවට යන ගන්නවා. ඒ තමයි මානසික වේදනාව. දෙවනි ඊතලය. ඇයි මට මෙහෙම වුනේ? මම කොච්චර හොඳ කළා මටමයි නරක වෙන්නේ. මම මේකට පරිගන්නම ඕන. මේ සියලු සිතුවිලි අර දෙවනි ඊතලයේ කාර්යභාරය. බලන්න කොතරම් ගැඹුරුයිද කියලා. පළමු ඊතලයේ ස්වභාව ධර්මයේ ක්‍රියාවලියක්. හැබැයි දෙවනි ඊතලය ඒක නිර්මාණය කරන්නේ කවුද? අර මම කියන හැඟීම තමයි මේ වේදනාව අල්ලන්නේ. උපාදානය කරන්නේ. ඔබට කෙනෙක් මෝඩයා කියලා බනිනකොට ඇත්තටම සිද්ධ වෙන්නේ මොකද්ද? කෙනෙකුගේ ස්වර තන්ත්‍ර කම්පනයක් සිද්ධ වෙනවා. වාතය හරහා ශබ්ද තරංගයක් එනවා. ඔබේ කන්බෙරේ ඒක වදිනවා. කන්බෙරයෙන් ඒක විද්‍යුත් සංඥාවක් විදියට මොළයට ගෙන එනවා. මොළයේ මතක ගබඩාවෙන් හොයලා බලනවා මේ ශබ්දයේ තේරුම මොකක්ද කියලා. එතන තියෙනවා මෝඩයා සමානයි නරක වචනයක් කියලා. මෙන්න මේ ටික විතරයි භෞතිකව සිද්ධ වෙන්නේ. එතන ඔබ ඉන්නවද? මම ඉන්නවද? නැහැ. ඒ හුදෙක් පරිගණක ඩේටා ප්‍රොසෙස් එකක් වෙන වගේ වැඩක්. හැබැයි ඊට පස්සේ තමයි මායාව පටන් ගන්නෙ. අර අතීත සංස්කාර අවදි වෙලා කියනවා ඒක කිව්වේ මට. මම මෝඩයෙක් නෙමෙයි. මගේ තත්වෙට ඒක කැලලක්. එතන තමයි කෝපය. දෙවනි ඊතලයේ ඉපදෙන්නේ. අපි කරන්නේ අර බල්ලෙක් තමන්ගේ නැට්ට හපා කන්න වටේ කරගෙනවා වගේ වැඩක්. අපේම මනස විසින් හදාගත්ත මායාවක් පස්සේ දුවමින් ඒක සටන් කරන එක. ඔබට පුළුවන්ද යමෙක් ඔබට බනින ඒ මොහොතේම අර චිත්‍රපටයේ තිරය වෙන්න, අහස වෙන්න. කවුරු හරි ඔබට බනිනවා. ඔබ ඒ ශබ්දය ඇසෙන්නට ඉඩ හරින්න. ඒ ශබ්දය නිසා ශරීරය ඇතුලේ වෙන රසායනික වෙනස, ඒ පපුවේ රත් වෙන හැඟීම හුදෙක් ශාරීරික දැනීමක් විදියට විතරක් නිරීක්ෂණය කරන්න. ශරීරය රත් වෙනවා. හෘද ස්පන්දනය වැඩි වෙනවා. එපමණයි. ඒට කතාවක් ගොතන්න යන්න එපා. මම කියන ලේබලය අලවන්න එපා. එතකොට අර තරහව කියන වලාකුළ ඔබේ අහස හරහා ඇවිත් කිසිම ගැටීමක් නැතුව අනිත් පැත්තෙන් පාවෙලා යනවා ඔබට පෙනේවි. ඔබට දැනෙනවා නම් මම කිසිවෙක් නොවෙයි. ඔබට කිසිම ප්‍රතිරූපයක් නැත කියලා. වෙන කෙනෙකුට පුළුවන්ද ඒ ප්‍රතිරූපය කඩන්න දැන්? කැඩපතක් නැති තැනක ගලක් ගහලා බිඳින්නේ මොකක්ද? කිසිවෙක් නොවීම කියන්නේ, හිස්වීම කියන්නේ ලෝකයේ තියෙන ලොකුම නිදහසයි. එය පරාජයක් නෙවෙයි.
එය පරම ජයග්‍රහණයයි. මොකද ආරක්ෂා කරන්න කිසිම දෙයක් නැතුව සිටින කෙනා කවදාවත් කාටවත් පරාජය කිරීමට නොහැකියි. දැන් ඔබ මේ මොහොතේ ඉන්නවා. ඔබට හිතෙන්න පුළුවන් හරි දැන් මම මේක තේරුම් ගත්තා. දැන් මම මගේ මනස හිස් කරන්න ඕන. මම සිතුවිලි එන එක නවත්තන්න ඕන. මම නොවීම කියන තත්ත්වයට පත් වෙන්න ඕන කියලා. හැබැයි මම කියන ඔබට මොහොතක් නතරවන්න. මම මනස හිස් කරගන්න ඕන. එතනත් කවුද ඉන්නේ? අර මුලින් හිටපු හැම දෙයක්ම පාලනය කරන්න උත්සාහ කරන අදෘශ්‍යමාන මමම නේද? ඒක හරියට සොරකු විසින් පොලිස් කාර්යයෙකුගේ ඇඳුමක් ඇඳගෙන Tamanවම අල්ලගන්න උත්සාහයක් කරනවා වගේ වැඩක්. බටහිරේ දාර්ශනිකයෙක් කියනවා ඔබට කවදාවත් හිතාමතාම උත්සාහයෙන් මම කියන එක අතහරින්න බෑ. මොකද අතහරින්න උත්සාහ කරන එකත් තවත් එක විශාල අල්ලා ගැනීමක් කියලා. එහෙනම් මොකක්ද කරන්න තියෙන්නේ? කරන්න තියෙන එකම දේ කිසිවක් නොකර සිටීම. උත්සාහය අත්හැරීම. එනම් මේ මුළු ක්‍රියාවලියම හරියට සංගීතයක් වගේ. නර්තනයක් වගේ. විශ්වය නටනවා, තරු බිහි වෙනවා, විනාශ වෙනවා. ගස් වැවෙනවා, මැරිලා යනවා. ඔබේ ශරීරයේ සෛල මිලියන ගණනක් මේ මොහොතේ ඉපදෙනවා, මේ මොහොතේ මැරෙනවා. ඒ නර්තනයේම තවත් එක කොටසක් පමණයි ඒක. ඔබේ මොළය ඇතුලේ සිතුවිලි ඉපදීම සහ මිය යාම. ඔබ සංගීතයක් අහනකොට ඔබේ අරමුණ වෙන්නේ සින්දුවේ අවසානයේ ඉක්මනින් යන එකද? නැත. ඔබ නටනකොට ඔබේ අරමුණ කාමරයේ එක් තැනක ඉඳන් තවත් තැනකට යන එකද? නැත. නර්තනයේ අරමුණ නර්තනයමයි. මේ සිතුවිලි වලත් ඒ වගේමයි. ඒවා එනවා, ඒවා යනවා. ඒවා ඔබේ නෙවෙයි. ඒවා හුදෙක් මේ මහා විශ්වයේ සිදුවන ක්‍රියාවලියන් පමණයි. ඔබ කියන්නේ විශ්වය විසින්ම තමන්ගේම නිර්මාණයක් දිහා බලලා තමන්ව මත් විඳින එක් කුඩා ඇසක් පමණයි. දැන් නැවතත් අපි මේ මොහොතට එමු. ඔබේ හුස්ම දිහාට අවධානය යොමු කරන්න. වාතය ඇතුළට එනවා, පිට වෙලා යනවා. ඔබ කිසිවක් කරන්නේ නැත. ඒක සිද්ධ වෙනවා. ඔබේ මනස දිහා බලන්න. සිතුවිල්ලක් මතුවේවි. ඒ සිතුවිල්ල දිහා හරි රහසේ පාවෙන කුරුල්ලෙක් දිහා බලනවා වගේ කිසිම විනිශ්චයක් නැතුව, කිසිම ඇලීමක් නැතුව බලාගෙන ඉන්න. මේක හොඳ සිතුවිල්ලක්. මේක නරක සිතුවිල්ලක්. ඒකත් තවත් එක ලේබලයක් ඇලවීමක් පමණයි. ලේබල් අලවන්නේ නැතුව බලාගෙන සිටින්න. එතකොට ඔබට තැනේවි සිතුවිලි කියන්නේ ඔබ නෙවෙයි, හැඟීම් කියන්නේ ඔබ නෙවෙයි කියලා. එහෙනම් ඔබ කවුද? ඔබ කියන්නේ මේ සියල්ල දරාගෙන ඉන්න, කිසිදා වෙනස් නොවන
කිසිදා නොමියන ඒ අනන්ත වූ පරම නිහඬතාවය පමණයි. දැන් අවසාන වතාවට අර ප්‍රශ්නය ඔබේ මනසින් අහන්න. මනසේ කිසිදු සිතුවිල්ලක් නැති ඒ නිශ්ශබ්ද හිස් අවකාශයේ සිතුවිල්ල කාගේද? ඒක කාගේවත් නෙවෙයි. ඒක හුදෙක් මතුවෙනවා. විනාශ වෙලා යනවා.